in the three Puskara Yoga. Betien. Three Puskara Yoga. Ada kan? Three Puskara Yoga. Itu kan mekat nekata. Three Puskara Yoga kan dua tuh nekata. Nitrate tuh udah muna denda tamai apa hadan nih? Hari itu mau bilang. Lanka ratapoti rada tapi ne vanilla tengah minyak jo. Wisak kalau macam kelapa jadi mangga cila. Rukam pun jadi bimpo jadi patah gula. Nikin masih poe dina pun jadi dina pama mei bing. Hem pun jadi gini rukda mandu kala. Gini rukda mandu ini kalau macam. Khatar mak kata pun jadi bimpo jadi laba cina. Siya siya divi hani kata gandu ne. Vidya ajnyo. Vidya ajnyo. Vidya ajnyo ni mei. Vidya ajnyo kan vidya mode. Ehinda ganam bela lah, wepul kusikar me garam bawa pahedili mau ge me prakase. Ehinda hina gahapan ganam bela apa? Ekan hina gan dohne, ganam bela lah me vani kan dohne. Bing hi hai me samagat niara ketu me. Sati deka pasu wadehi ye hi yat hai me. Bandina niara jodana apa ras hai me, gana apa ru masatula bin sakati me. Aibuan wasanawan hemau tu me. Ada nila minne elahar. Atau mana, me manginnya pola, kisima pohorak nanti karkas pola, mana meh maram penan nang, me ate tiennye pohorak mukutnya gal borolu tienna poh me pasak. Itu kota, me bagi pasak monwada keranda pola, ati wedak naya kiai. Namut, me tiennye heata wala masa hatering gedia bu delungga. Kene kaya meka bat delungga kenda di masa tuneng aurud hatupu honda aurud mukakari honda variety kaya aurud mungana kian nanti kira, ne. Meka samaan delunggahak. Pohorak tak dana itu, kisi madayak dana itu, nikang mehema delunggedi enda mukadda mantere. Adah kiala dendyanne. Hari nekatat gahak kita wala. Oh negahak paladawa ganne pulangi dia kena. Iting nilamitte keran dini dina. Api kata keran dia megan. Hame dekane kalimat keran nilamit YouTube channel ke subscribe keran kela. Api balamu. Pohorak tak netu, hari nekatat gahak pola kita wala. Ekem paladawa ganne kohomati. Apa yang mereka katakan? Langkau, govi mahaturin ratak. Wartamane kata awenne, pohoran itu awin dina dukak. Apa yang inna pola? Pudak karkasha pola wak bororu pasakti ena pola wak. Namun pudak hitan dat, masa hataraking, hitaupu delungga haka gediak kena wakiyadi, eki muka kari rahasakti endo. Apit sama inna ada nilai mereka kata awe kata naik ya tilak kandi ke mahatmya. Aibuan tilak kandi ke mahat. Aibuan. Gudak satu reno obat semua sama kata akaran lebih mah. Mukadme gahata matur apa mantere me masa hatering enda. Atau mak iyan dulu nanti nak karnya ada meke borolu sahita pasak kila kiu nake bang produk wigraha kerana me inna. Me idem me akar hayek pasti ka ada metana ne. Me pasti ka tiyan ne metana elahar indala. Gritlete yang kan par itu, ini par usan, ini pasti kok koma lagi niya. Hebat lagi niya, yaitu tiennya gravel tatu. Kita udah tiennya humus tatu. Tiennya bahasa yang kuat, vegetable soy. Matu biru bahasa, vegetable soy. Tiennya bahasa ini. Kita apa bahasa yang kuat humus tiga. Ini tiga tu baik kalai gol. Hodalam ya allah semua. Itu pasti mama me galpaya di cuci nisaru polowatha itu me idem ma mila diaga, no? Minisun tu, kusikar mungkin kaya ni muka dekik lah hitan de, pernah hitan. Ayi, ada mah kambel ya, kambel ya ni mungkin kaya ni baca ni mata terus ni mah ala kalan cia. Parwalola, muda, ala kalan cia goda. Parwalola, muda gahagi na minisun poril lah kaya kan. Parli main tu tulah, govio kaya na anukampawa mah, me mah anukampawa kini parli main tu tulah kaya kan. Por, tulah me mah ala kalan cia. Me ala kalan cia ni bawa mandar no. Eh, danne, me por, khawda ho dawasaga, dupat ratawal lor tak mila di gan tak beri tenaga teno. Bukoda uong, eh tarawat meka ganangga di karno. Eh, enakot me minisun te, ekko muhudar panin duino. Mina kerana deh enak usir karimi kerba itu, eh men nattang uong kena gan tak mila di gan dono. Ekko bina bawa danno. Enisa me loketi Lanka itu bunu, ati te, ekian ne pohoran netuwa, kerapu govita na, digin digatam adyene kerapu matra, ekad awasa gadi, loku santosya, hina abak, etuino. Mama, eh awasta hiti mama dekila mama danne. Mama sampune bena senaiye, sattye kine kau bodhino. Ekian ne pohora passe minisu duno kote, pohora hoyan netuwa. Apit a wawan na puluang kilo, betul mana dan? Mati bilang tiada no. Itu orang, mama memang kian, mama gahat kerja muka tu itu kotor. Dan samar kene kudi tanpa mega magic kira, me
මේක මේ බොරු මවා පෑමක් මෙහෙමයි මෙහෙමයි කොහොමද එහෙම මේ මාස හතරෙන් මේ දෙලුම් ගහක් පීදිලා ගෙඩියෙන්නේ අපි අවුරුදු 8-10 බලන් ඉන්නවනේ කියලා. ඔව් මේ ළඟදී ඕස්ට්‍රේලියාවේ මහත්තයෙක් ශ්‍රී ලංකාවයා ශ්‍රී ලංකිකෙක් ඔහු කියනවා ඔව් ඕස්ට්‍රේලියාවෙන් එනකොට හදිසිය නිමාඩුවට එයාට දෙලුම් පැලයක් දුන්නා කියලා. ගෙඩියුම් බිම්ම ඉඳලා ගෙඩි හැදෙන වර්ගයක් කියලා. ගෙනල්ලා ඒක ගෙනල්ලා තාත්තට දීලා මෙහෙන් ගියා. ගිහිල්ලා අහපව් ආයේ ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා ආවා. දැන් අරු 12කට වැඩි සාම එක ගෙඩියක්වත් නැල්ලු ගයි. එතකොට මේ ගහේ කොහොමද ගෙඩියන්නේ? ඒක තමයි ඒකයි මේ කතන්දර. මේ එන්නේ තමුන්නාසලගේ රටේ තිබුණු ඥානය. තමුන්නාසලගේ රටේ. ඒක අපේ රටේ කියන්නේ ඔබතුමායි. ඔබතුමායි එතකොට තමුන්නාසලගේ මාතෘභූමිය ශ්‍රී ලංකාව කියලා කියනවා මම අහගෙන තියෙනවා. ඇහිලා තියෙනවා. මගේ මාතෘභූමිය ශ්‍රී ලංකාව නේ. මගේ මාතෘභූමිය පෘථිවිය. මම පෘථිවිවාසියෙක්. හැබැයි තමුන්නාසලගේ රටේ විශාල ඥානයක් තිබිලා තියෙනවා. ඒ ඥානයට අභියෝග කරන්න මං හිතන්නේ ලෝකේ සංස්කෘතියෙන් ඇත්තේ 3-4යි. අනික අයට බෑ. ඒකට අභියෝගයක් කරනවා නම් කරන්න. අන්න ඒ ඥානය තුල තියෙනවා ගහක් උස ගිහිලා ගෙඩි හදනවද බිම තියලා ගෙඩි හදනවද කියන ඥානය. ඒ ඥානය මේ වගේ පුංචි වැඩසටහනක විග්‍රහ කරන්න බෑ. ඒ ඥානයේ තියෙන ශක්තිය ඒ ඥානය කොහෙන්ද ආව කියන එක කියන්න. මොකද්ද ඒකේ තියෙන ශක්තිය? ඒ කියන්නේ අපි තාම කතා කරේ නැහැ මොකද්ද උනේ. ඒක තමයි. ඒක මන්තරයක් නෙවෙයි. මන්තරයක් කියන්නේ මෙතරීමක් නේ. මතුරුලා නිකන් ආවේශයක් කරන් දෙන එකනේ. ඒවත් අරන් දෙන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. මේක තුල තියෙන එක නෙමෙයි. මේක තුල තියෙන්නේ අන්තරික්ෂ ශක්තියින්. අන්තරික්ෂ ශක්තියින් කියන්නේ අපි ඉන්නේ මේ ග්‍රහලෝකයේ එහා පැත්තෙන් තියෙන ග්‍රහලෝක හරහා එකතු වෙලා නාභිගත වෙලා එන ශක්තියින්. ළඟම තියෙන ශක්තිය සූර්යයා. සූර්යයා ශක්තිය නිෂ්පාදනය කරන්නේ. ඔහු නිෂ්පාදනය කරන ශක්තිය ඔහු නිකුත් කරන්නේ ආලෝකයක් හැටියට. ඒ ආලෝකය අපිට සුදු පාටට පෙවුනට ඕකේ ආලෝකය තියෙනවා වර්ණ 7ක්. නිව්ටන් කියනවා සියලු වර්ණ එක තැනක තියලා එක්තරා වේගයකින් කරකවපුවහම ඒක තනි වර්ණයක් වෙනවා කියලා. තමුන්නාසලා දන්නවද පෘථිවිය කරකින්නේ එක්තරා ඒ එක්තරා වේගයෙන් කියලා. ඒ එක්තරා වේගයෙන් ඉඳ අපිට පේන්නේ ඒක සුදු පාට විතරයි. හැබැයි ඒ තමුන්නාසලාට උපක්‍රමශීලීව මේ පෘථිවිය ඇලයක් තියෙන වංශක විතුනම අර ඒක කෙලින් කරගන්න පුළුවන් නම් තමුන්නාසලාට ස්වභාවික ප්‍රශ්නයක් හදලා ආලෝකටි කඩන්න පුළුවන්. දැන් කඩනවා යන්නුනේ උත්තරාර්ධ ගෝලයට. නැත්නම් දක්ෂිණාර්ධ ගෝලයට. උසාලෝකේ බලන්න. සමකේන්න තමුන්නාසලට මේ වර්ණය දකින්න බෑ. වර්ණයේ ප්‍රිස්මයක් කරා ගැලුවොත් ඒ ප්‍රිස්මයේ උඩ කෙළවරෙන් දම් පාට, නිල් පාට, කොළ පාට, කහ පාට, තැඹිලි පාට, රතු පාට කැඩෙනවා. ඉස්කෝලේදී විද්‍යාගාරයේදී ඇතිතරම් කුජකර්මයේදී උගන්වලා ඇති. හැබැයි උගන්වලා තියෙන්නේ ගිරව් කටපාඩම් කරලා වාගේ මිසක ඒක අවබෝධ කරගන්න නෙවෙයි. ඒතකොට පෘථිවිය ගෝලාකාර වස්තුවක් වෙච්ච හින්දා ඒ ගෝලාකාර වස්තුව වටේ තියෙන ජල වාෂ්ප හින්දා එතකොට ඒ ගෝලාකාර සමකය සහ කර්කටයක අතර ඉරක් ගහපුවම ප්‍රිස්මයක් හැදෙන හින්දා ඒ ප්‍රිස්මය සූර්යයා සමකය උඩ ඉන්න ප්‍රිස්මය උඩ කෙළවර බවත් එන සමකය උඩේ ඉන්න මාර්තු අප්‍රේල් නැත්නම් අගෝස්තු සැප්තැම්බර් පෘථිවියට එන්නේ දම්පාට බවත් කුසිකර්ම විද්‍යාවේ මූල ධර්ම වල දම්පාට මුල් ඇදෙන බවත් ඒ වෙලාවේ ගේ ඇතුලේ අර්ථපල්ලාලේ පැලවෙන බවත් මේ දවස්වල පැලවෙනවා ගේ ඇස්සේ මතක තියාගන්න සූර්යයා ඉන්නේ එතන වට හතරකල විග්‍රහ කිරීමක් මේ තමයි විශ්ව ශක්තියෙන් ඔප්පු කරන්න පුළුවන් සාක්ෂිය මෙන්න මේ විශ්ව ශක්තියෙන් මේ විශ්ව ශක්තිය ළඟම තියෙන විශ්ව ශක්තිය ගැන මම කතා කරන්නේ සූර්යාගේ. ඒක ග්‍රහලෝක වලට වැඩිලා ග්‍රහලෝක ගෝලාකාර නිසා ග්‍රහලෝකෙට වෙන ආලෝකය වක්‍ර වෙනවා ගෝලාකාර නිසා. නාභිගත වෙනවා පෘථිවිය. නාභිගත වෙන්නේ ග්‍රහලෝකයෙන් ග්‍රහලෝකයට වෙනස්. අර වර්ණ තියෙන තැන් වලට එකදින්නේ. එඳ අඟහරු රතු පාට, සෙනසුරු නිල් පාට, බ්‍රහස්පති තැඹිලි පාට, සිකුරු කහ පාට, හඳ කහ පාට මේ වර්ණයන් මේක විග්‍රහ ගන්න හිතනවාද නිල මේ මට පුළුවන් වෙයි කියලා මේ පැයකදී මට මේක විස්තර කරලා දෙන්න බෑ නමුත් විශ්වාස කරන්න වෙයි ඒක තියෙන බව ඒවා නාභිගත වෙනකොට ඒ නාභිගත වීම 3-4ක් එකතු වුණාම සුවිශේෂී තත්වයක් ඒවට කියන්නේ යෝග යෝග කියන්නේ එකතු වීම ඒවා සංයෝග සුසංයෝග එන්න ත්‍රි පුස්කර යෝගය මේ තියෙන්නේ ත්‍රි පුස්කර යෝගය එතකට ත්‍රි පුස්කර යෝගයට මම මේම ප්‍රශ්නයක් අහන්න දැන් මේක බලන් ඉන්න ගොඩක් කට්ටිය දැන් සමහරක් අය දැන් මං කිය මැජික් කියලා කියයි මහත්මයා ඒ වගේම මේක හේතුව දැන් මම ඔබතුමා දිහා අහන් ඉන්නකොට මම සෑහෙන උත්සාහ ගන්නවා මේ කියන්නේ විද්‍යාත්මකව මේ ඔක්කොම කියන්නේ සූර්යාගේ ආලෝකය බෙදෙනවා කියලා අපි දේ දුන්න දැකලා තියෙනවා ඒ බෙදෙන්නේ සූර්යාලෝකය වැහි බිඳුව වල අර ප්‍රිස්මයක හැඩතලයේ හින්දා එහෙම එහෙම සමහර කට්ටිය තේරෙන්න පුළුවන් අපිට සරලවම වචන දෙක තුනකින් මොකද්ද උනේ දෙලුම් ගහේ මෙහෙම මේ ගෙඩි හැදෙන්න කියලා කිව්වොත් නැකතක් නැකත කිව්වම තේරෙනවනේ නැකතට බය වෙන මිනිස්සු කසාද බඳින්නේ නැකතටනේ දික්කසාද වෙන්නේ නැකතට නෙමෙයි කසාද බඳින්නේ නැකත බයට හයිට බයට එතකොට මේකත් නැකතක් ත්‍රිපුස්කර යෝගය කියන්නේ උනේ නැකතක් එතකොට මේ නැකතට පෘථිවි හදපුවාම දැන් අහයි කොහෙන්ද පෝරවකට
Sunnatla ilangka hana prasne pora. Vishwa saktin avasosane kara ganimata avashya balaya dila tiyenne. Eyinda vayugole tiyenne nitrogen 178. Ape vayugole. E 178 en visala sakti pramanayak avasosane kara ganna me shaka tikata puluwankama tiyena. Mokada e hithopu avasthawa anu. Etakota dan tamunnasala me pora kila kaya ganne nitrogen kathiyata urea. Tolong yuria kene bola bola hadala iwan ewa. Ewa hadana loko biyadama kawas yai. Loko biyadama kadala ebe sampat tien ratawal. Pedi salim tien ratawal loto loko biyadama nemi. Ego lo hadala mi hapita bola bola iwala. Api yo purudu karna ta sai ni kolta prati kria karna bija teka. Api ema ema kuti karna meleta. Deng eka wahamana wati no nam mewena kuda pora. Api e pora laba karna wuya anta si sebala wege yang wata karna battle nat. Adu tuai satai kene kawi swasa karna. අද්දුටුවයි සත්තයි කියන විශ්වාස කරලා මේ වැඩේට බහින්න ඕනේ. එතකොට ඒ වායුගෝලයේ අපේ 178ක්ම තියෙන්නේ නයිට්‍රජන්. ඒ නයිට්‍රජන් පොළොවට ලැබෙන ස්වභාවිකව ලැබෙන විද්‍යාත්මක ක්‍රම දෙකක් තියෙනවා. වායුගෝලයේ තියෙන නයිට්‍රජන් නයිට්‍රේට් වෙන්න ඕනේ ගහකට උරා ගන්න. නයිට්‍රේට් වෙන්න ප්‍රබල විදුලි ධාරාවක් අවශ්‍යයි මේකට. සමුනාසලක රටේ එච්චර සල්ලි නැහැ විදුලිය දාලා ඔක යූරියා කරන්න. හැබැයි ස්වභාවික විදුලි තරංග දෙකක් සමුනාසලක රටට කඩාපත් වෙනවා. Kadapat itu kan hina, hina wadino. Aku nu walin sempurna wai gule bandane kadi lah. Ini nitrate itu udah mulut dengar tamai apa hadan nih. Hari itu mewila out. Itu udah nekat tak kapi hada agen. Ada bahu tika wasi yang nane. Me pori pori nekat mekata atul karo. Kau dah kau tuisu dia lemekat ugan nane. Gue mama tuisu dia lemekat ugan nane manusia. Oke ugan nane denit nih. Denit ya? Silabasnya gini. Mam, memang perasaan yang kahana. Kali ini damal area bagi perasaan. Kamu nanti mana? Kamu nanti kisah nanti. Tengok, bu tuh mah kian hari nekata. Ikan hari villa agar tuh mah mangga hari itu. Oh. Ini balap mama tengok apa erat pohoran ya, rasa ini pohoran itu wawand bag ya lah, pelayanan kanda ya mak kinno. Make keran nam bag ya napa kau mahat turu tika. Eh asal itu re, kabel ni ke pohor pawai cikaran, kohmar ya pi kabel ni ke pohor yang pawai cikaran make godegamu kiela inna katya kinno. Itu kota. Kumburak keran, eh mah hari velawat, ikan hari negatif goyang pala dekik hita vela, oba ke asalnya gan pulun. Pahediluwa, mage metana sih sihela gamma neti n kumbura, me wedekar n minus sahaki darai, pradesi minus sahaki darai, munuhad mandala ti nikilagat. Kisi mana apa? Kisi mana? Evi tarakni me adu tarme krumina aca kya kursi rasa ane akat, ikan goyang mesih mae kumbura tawine, munuhahinda demi, matabai tadi. Mata bayar ini, memang nekat tulah tadi sih allah kerana, nekat itu memang mikiran nih, memang katakan nih maksudnya dia. Itu orang memang nekat agi orang khati itu jyoti sih ada mikir. Jyoti sih ini apa tergi ya kak? Jyoti sih kian nih dili, jyoti kian nih dili sih ma, dili sih mana kian nih jyoti, vidya apa kian nih wede, dili sih ma pelibat vidya. Itu nih obat agi ya, mahavidya apa tiennya bawa, terung kan deh, ya kak vidya tuh kok pahat dikerana sih doain lah. Surya agi sakti ya, nikut kerana company nikut kiri manu ya, eh tarangga ratawa kahdin, tarangga mulma kotasa microwaves, sudra tarangga, wiswasa kerana beri sakti matmu kerana predese, tunsi anu aja nih kak. Mereka tulah tamai mantra, yantra, orang sial lah tiennya. Tuh si anu aja kan? Sabda tarang. Eka tu orang sial. Itu ni apa tu? Tuh si anu aja. Inilah hati yang hati dakwa tiennya. Dusha warna valiya. Pran ya, jiwa ya. Orang api mansaka jiwa itu kan eke. Eka tamai pran ya tiennya. Itu ni apa tu tiennya? Digu tarang ayam. Api gatto sangeete raga tal. Raga. Bilawal raga. Wai gule kalam mana? Balakul ekau keran dekulu. Eh, walau kulu kok mereka hunar bahasa, mega malha ragi empalavin jalan suah dan pulau. Itu inilah bahasa. Deepak ragi, unsur matikan la bela waspa karan de pulau. Mama, abu tu mama kata apa kian ngan aku ter, mihem prasnya kama. Dan si kata agre mukadde mih mantri kira ni, itu kau tu abu tu mama hari itu mih vidyaatme kuttera adunna. Dan itu ratai pawai dina tatya tek, pohoran ayak la minisu gahagan lah. Kabani ke pohor hadan ni kila rata mati emel percaya ya. Itu kota Govin innoa, apa Govin mahaturu kumburu keragan ni beru. Samar Govin mahaturu innoa hadapu dewal vikuna gan ni beru. Then kumburu keragan ni asalnya laba gan ni heing keragan ni beri Govin mahaturu ni pohor wal netu. Kelim mana muna tama Govin mahaturu ni muna dikian dini obat.
මේ රටේ ආදිවාසීන් ගැන මට දුකකුත් තියෙනවා. එකක් ආදිවාසී නායකගේ බිරිඳ මිය ගියා. ඒ ගැන මම කනගාටුව ප්‍රකාශ කරන ගමන්ම මම කියන්න ඕනේ. ආදිවාසීන්ගෙන් මම මේ උත්තරේ ගන්න උත්සාහ ගත්තේ. ඔය ප්‍රශ්නේ ඔබතුමාලා අදාහන බව දන්න හින්දා. අද කියන්නේ මේ කාලේ යන බව. ඉතින් ආදිවාසීෙක් ළඟට ගිහිල්ලා මම ඇහුවේ මොකද්ද ඒගොල්ලෝ කුසිකර්මය කරන මේ රටාව පොර නැතුව. ඒගොල්ලෝ කිව්වා ලංකා රට පොත්තේ රදා තමන වනිලත්ංග මිනිගැජ්ජෝ වෙසක් කාල මැච්චේ කැලපොජ්ජට මං ගච්චලා රුකම් පොජ්ජ බිම් පොජ්ජට පට ඇරලා නිකිනි මාසේ පොය දින පොජ්ජ දිනපාම මෙයි බින් හේම් පොතට ගිනිරුද්ද මන්දු කරලා ගිනිරුද්ද මන්දෝ වෙන කාල මැච්චේ හතරම කැට පොජ්ජ බිම් පොජ්ජට ලාබච්චනෝ තේරෙන්න සිය සිය දිවි හානි කරගන්න ඕනේ විද්‍යා අඥෝ විද්‍යා අඥෝ විද්‍යා අඥෝ නෙමෙයි විද්‍යා අඥෝ කියන්නේ විද්‍යා මෝඩය තේදි විහන කරන්නේ මොකද ඒගොල්ලෝ කිව්වේ තේරෙන්න කියන්නේ මොකද ඒගොල්ලෝ කිව්වේ ලංකා රට පොඩි හදා තමන වන්ලැත්තංග මිනිගජ්ජු ලංකාවේ ඉන්න වැඩි මිනිස්සු මොකද කළේ වෙසක් කාලෙ මැච්චේ කැලෑ පොජ්ජට මං ගච්චලා වෙසක් කාලේ කැලෑවට ගිහිල්ලා රුකම් පොජ්ජ බිම් පොජ්ජට පටල්ලා ගස් කපලා බිම දාලා ඒ කියන්නේ හේන් කොටලා නිකිනි මාසේ පොය දින පොත දිනපාම මේබින් නිකිනි මාසේ පොය දවස් පහකට මෙයා පැත්තේ හේන් පොතට ගිනිරුද්ද මන්ද කරලා හේන්ට ගිනි තියලා ගිනිරුද්ද මන්ද වේගන කාලම චෙකින්දෙන මේකට එන වෙලාවට හතරම කැටපොජ්ජ බිම් පොච්චට ලාබච්චනවා අට වර්ග හතර පොළොවට දානවා වලවල් කැපිලිත් නැහැ මුකවත් නැහැ මොකක්ද වුනේ ඒ වෙලාව එන්නේ සූර්යාගේ දුස්ස වර්ණවලි දම් පාට එන වෙලාව එතකොට ඇයි වෙසක් කාල මැච්ච කැලෑ පොජ්ජට මං ගච්චුවේ මේක ඝර්ම කලාපේ රටක් කැලෑ එලිකළු නයිට්‍රජන් වාෂ්ප වෙනවා වෙසක් කාල මැච්ච කැලෑ පොජ්ජට මං ගච්චපුවාම වෙසක් කාලට කැලෑට ගියපුවාම වාෂ්ප වෙහිලා තියෙන්නේ නයිට්‍රජන් වාෂ්ප වෙන්නේ කපල ගස් වහලා දාන ගස් වලි ඒව තියාගෙන වපුරන්න බෑ එන්න ගිනි තියන කවද්ද ගිනි තියන්නේ නිකිනි මාසේ පොය දින පොත දිනපම මේවි නිකිනි මාසේ පොයට දවස් පහකට මෙයා පැත්තෙන් ඇයියේ ඔක්කොම ලී ටික පිච්චේලා ගඟුරු විනාශ වෙලා ගියොත් දඬුවැට බද හදන්න ලී නෑ දඬුවැටෙන් තමයි අලි නවත්තන්න පුළුවන් ඇයියේ ඒ තියෙන අඟුරුත් එක්කලා එන ශක්තියක් හින්දා වනසත්තු වෙන්නේ නෑ දෙක අඟුරු ඕනේ නයිට්‍රජන් රඳවා ගන්න කාබන් රඳවා ගැනීම රඳවා ගැනීම එහෙනම් දා ගින්න නිමෙන්න ඕනේ දවස් 3ක් පත් වෙලා. එහෙනම් දා නිකිනි පොයට දවස් 2කට මෙහෙවත්තේ වහිනවා නිකිනි පාළුව. එහෙනම් දා දවස් 5කට මෙහෙවත්තේ ගිනි දින දවස් 3ක් පත් වෙලා අලු වැටෙන අපලවට අම්ල ගතිය සාර ගතිය බවට පත් වෙනවා. තම්මන් දන්නවා ඔබතුමා කුසිකර්ම ඉගෙන ගත්ත බව ලංකාවේ ප්‍රසිද්ධ කුසිකර්ම විද්‍යාලයක. මම මේක පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. අම්ල ගතිය සාර ගතිය බවට පත් කරනවා. හරිද? එයින් පස්සේ කුරහන් ගහපුවම වැහිලා පොළොව වැහිලා නයිට්‍රජන් වාෂ්ප වෙන්නේ නැහැ. ඒ වෙනකොට පැලේ ලොකු වෙනකොට කොහොමද වෙන්නේ හරියටම ඉල්මාසි යකුණු වලින් එන්නේ නයිට්‍රජන් ඒ හින්දා ගණන් බැලලා වැපුරු කුසිකර්මයේ කරපු බව පැහැදිලි මවුන්ගේ මේ ප්‍රකාශයෙන් ඒ හින්දා හෙන ගහපන් ගණන් බලපන් ඒ කියන්නේ හෙන ගහන්න ඕනේ ගණන් බලලා මේ වැඩේ කරන්න ඕනේ ඔබතුමන් මේ කියන කතාව මම මෙහෙම එක දිගට අහගෙන ඉන්නකොට මට මැදට කතා කරන්න හිතෙන්නේත් නැහැ හේතුව එහෙම බලපුවාම තියෙන්නේ අපේ සමහරක් හිතන්න පුළුවන් මේක මේ නිකන් වෙන දෙයක් කියලා බලපුවම හැම දෙයක්ම විද්‍යාත්මකයි මේ ස්වභාව ධර්මයේ වෙලා තියෙන දේවල් ඔක්කොම එකතු කරලා තමයි මේ දේවල් කරලා තියෙන්නේ බොහොම පැහැදිලි මං ආඩම්බරයි තමුන්නන්සලක රටේ ඉපදිච්ච ගැන ඉපදීම ගැන මට වෙන ආඩම්බරයක් නැහැ මොනියම් හරි හේතුවක් හින්ද මගේ තමුන්නන්සලක රටේ මං ඉපදෙනවා හින්ද මට මේක මගේ පීතෘභූමිය සිට මගේ පුරවැසිභාවය බාරගන්න මේ රට මං ඒ පිළිබඳව ආඩම්බරයක් තියෙනවා ඒ තරම් විද්‍යාත්මක මේ රටේ ඉඳලා තියෙන්නේ අද කාබනික පොර හදන්න කොම්පෝස්ට් හදන්න ඕනේ මිනිස්සු මඩවනවා අද තියාගෙන හැබැයි නියම සත්‍යයේ තිබුණේ නියම වෙලාවට වෙපිරීම වෙලාව කියන්නේ නැකත නෙමෙයි සූර්යාගේ දුස්ස වර්ණවලියේ දම්පාන එන වෙලාවට වපුරන්න ලෑස්ති කරන්න ඕනේ නැත්තම් මේ හරි වෙලාවත් රාහු කාලේවත් තරම් මේව නෙමෙයි මේ නැකත් නෙමෙයි එතන තියෙන්නේ සූර්ය ස්වභාව ධර්මයාගේ නියමිත වෙලාව සූර්යාගේ දුස්ස වර්ණවලියේ දම්පාට එන කාලයට නැකත ඊට කලින් තියෙනවා අක්වැස්ස කියලා එකක් ඉඩෝරේ ගස්කොළ මැරිලා මේකේ කොළ වැටිලා ඒවා දිරන්නේ අක්වැස්සෙන් අක්වැස්ස කියන්නේ හවසට වහින වැස්සෙන් දවල්ට පහයලා අවුවයි වැස්සයි දෙකම තියෙන සුද්‍ර ජීවීන් ක්‍රියාත්මකයි හොඳින් එඳ මාර්තු අප්‍රේල් අගෝස්තු සැප්තැම්බර් දෙකේ සුද්‍ර ජීවීන් ක්‍රියාත්මකයි ඕනෑම බීජයක දවස් 10කට කන්න කැම තියෙනවා ඒක ඔබතුමා දන්නවා හොඳින් ගොයන් ඇටේ දවස් 10කට කන්න තියෙනවා කියලා ඒ මුල් ඇද්දාට පස්සේ තවත් දවස් 20කට විතර කුඹුරේ කන්න තියෙනවා අර සුද්‍ර ජීවීන් හදපුවා හැබැයි කුඹුර පරක්කු කරන්න ඕනේ. හී පරණ වීදකි. හීය පරණ කරන්න මාසයක්. බින් හී හැම සමගත් නිය රක් කෙටුම සති දෙක පසුව දෙහියේ හීයත් හැම.
Bandina niara jodana pora sema gana poru masa tula binsa kasiema inda kumudu ada patang ada masa kita pasai wapuran done sudra jiwin tida dendra pora hadan dan masa yak gata wira eim pasai tama yak nuga hani mono ada me kato karan ne me rade minisu kompos pasai panan ne mabutu makin gahan ne ane kian ne me siro mode wal ape minisu amma tak kerla dien ne ehema kata agar gana yana kote mame kata ada bada agar lana watan wane wei namut me kata agar pu tika ඔබ සිළු දෙනාට ඔබ දැනෙන්න ඕනේ අපි මේ කතා කරේ මැජික් එකක්වත් නැත්නම් මොකක් හරි විද්‍යාවක්වත් නැත්නම් බොරු දෙයක්වත් නෙවෙයි මේ ස්වභාව ධර්මය. ස්වභාව ධර්මය විද්‍යාව කොහොමද එකතු වෙන්නේ? අපි කෘෂිකාර්මික රටක්. අපේ මාතෘභූමිය ඔබතුමා කියන විදිහට ඔබතුමා පෘථිවි වාසියෙක්. අපි ශ්‍රී ලංකා වාසියෝ කියලා ඔබතුමා කියනවා. හරි. අපේ මාතෘභූමිය කෘෂිකාර්මයෙන් දියුණු වෙච්ච කෘෂිකර්මයේ පිටබඳ මොලේ තියෙන ලොකු පිරිසක් හිටපු රටක් ඔබතුමා ඒ ගැන පැහැදිලි කරා ආදිවාසීන්ගේ කතන්දරෙන්ම. එතකොට එහෙම බුද්ධිමත් ගොවි මහත්තුරු හිටපු රට අද මේ වෙලාවේ පෝර නැහැ කියනවා, රසායන පෝර වොනේ කියනවා, තෙල් බෙහෙත් ගන්න නැතුව හැදෙන්නේ නැහැ කියනවා. එතකොට ඒකට අපි පොඩි ඉඟියක් දුන්නා. අපි මේ අද කෙටි කතා කරේ මේක දිගින් දිගටම යනවා නම් අපිට දවස් ගාණක් කතා කරන්න දේවල් තියෙනවා. කෙලින්ම කියනවා නම් මතු සම්බන්ධය කියලා කියනනම් මොකද අපි තිලක් කන්දේගම මහත්මයාත් එක්ක අපේ රට ගැන අපේ මිනිස්සු ගැන හැමදේම කතා කරන්න ලෑස්ති. ඉදිරියටත් බලාපොරොත්තු වෙන්න මම ඇත්තටම ගෞරවයෙන් සිහිපත් කරනවා තිලක් කන්දේගම මහත්මයා. බොහොම ස්තුතියි තිලක් මහත්මයා අපිත් සමග එකතු වුණාට. අපි ආඩම්බර වෙනවා අපේ මිනිස්සුන්ට හිතන්න යමක් අපිට එකතු කරන්න ලැබීම ගැන. ආයිබෝන් ඔබතුමාට අපි තවත් දවසක මේ වගේ හොඳ දෙයක් දෙමු. මතු සම්බන්ධයි මෙතනින් එහාට අපි හැමදාම විශේෂ දේවල් අරන් එන්නේ නිලමේ මේ දේවල් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න මේ දේවල් වලින් තමයි ඔයාගේ ජීවිතේ හදාගන්න ඕනේ මේ විශේෂ දේවල් ඔයාලා දකින්න ඕනේ කියන චේතනාවෙන් ඉතින් ඉදිරියටත් අපි මේ වගේ වැඩසටහන් කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂ දෙයක් තියෙනවා නම් නිලමේට කතා කරන්න නිලමේ දොර කතරංක තියෙනවා ඒ වගේම නිලමේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා එහෙනම් බොහොම ස්තුතියි නාතාතක ඔබතුමාට ආයිබෝන් අපි ගිහින් එන්න හැමෝටම සුබ දවසක්